අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ සෝයා මීට් ඩෙවල් එකක්. මේ සෝයා මීට් ඩෙවල් එකට රසකාරක කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. එහෙනම් අපි බලමු මේ ඩෙවල් එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපේ මේ ඩෙවල් එක හදන්න කරන ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම දාලා තියෙනවා මේ වීඩියෝ එකට පල්ලෙහින් ඕගොල්ලෝ බලන්න. මම සෝයා මීට් ලුණු දාලා තම්බගෙන තියෙනවා. ලුණුත් චූටියට වන මේ ටිකක් ලොකුවට කපාගෙන තියෙනවා. අවු මිරිස් කරල් 4-5ක් අරන් තියෙනවා. බේ පිප කරලක් අරන් තියෙනවා. මම තක්කලි වල මදේ අයින් කරලා තමයි අරන් තියෙන්නේ. සුදු ලුණු ඉඟුරුයි කරපිංචා. කෑලි මිරිස්, කරි පවුඩර්, මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු ලුණු අපිට ටෙම්පරාදු කරගන්න තෙල්. අපි මේ ඩෙවල් එකට සෝස් ಜಾති කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. රසකාරක කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. එහෙනම් අපි බලමු මේ ඩෙවල් එක හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ සෝයා මීට් ඩෙවල් එක හදාගත්තාම තියෙන්නේ. අපි රසකාරක කිසිම දෙයක් පාවිච්චි කරුවේ නැහැ මේ ඩෙවල් එකට. හරිම රසවත් ඩෙවල් එකක්. ඔයාලත් මේ වගේ රසවත් ඩෙවල් එකක් හදන්න, හදලා රස බලන්න. අනිවාර්යයෙන්ම අපිට කියලාත් එවන්න. ඔයගොල්ලෝ තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. මගේ Facebook page එකට like එකක් දාන්න, Instagram එකත් follow කරන්න. එහෙනම් මේ වගේ අලුත් මලුත් recipe එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.